අද 2026 7 වෙනි මාසේ 17 වෙනිදා. හිරු උදාව උදෑසන 6ට, හිරු බැස යාම සවස 6:30ට, රාහු කාලය පෙරවරු 10:45 සිට පස්වරු 12:15 දක්වා. අද දවසේ ලග්න පලාඵල වෙත දැන් අවධානය යොමු කරමු. මේෂ ලග්නය. මුදල් ආයෝජනය කිරීමට සහ ඉතිරි කිරීමට උනන්දු වන දවසක්. නිවසේ අලුත් වැඩියා කටයුත්තක් කිරීම සඳහා සිත යොමු වේ. ප්‍රේම සම්බන්ධතාවලට ඉතාමත් සුබ දවසක් වේ. රැකියාව තුළ යම් යම් ආතති තත්ත්වයන් වලට මුහුණ පෑමට සිදු වේ. අද ඔබේ ජය අංකය අංක 7. ජය වර්ණය කහ පැහැය. වෘෂභ ලග්නය. අද දවස තුළ යම් විනෝද චාරිකාවක් යාමට හෝ යම්කිසි මිතුරු හමුවක් සිදු වේ. ඔබ විවාහක නම් ඔබේ දරුවන් පිළිබඳව සැලකිලිමත් වෙන්න. විවාහ ජීවිතය ඉතාමත් සාර්ථක වේ. අද ඔබේ ජය අංකය අංක 7. ජය වර්ණය සුදු පැහැය. මිථුන ලග්නය. ආගම දහමට හිත ලැදි වෙන දවසක්. යම් ණය මුදලක් ලැබීමට තිබේ නම් ඒවා අද දවස තුල ලැබීමට වැඩි ඉඩකඩක් පවතී. පෙම්වතුන් අතර යම් මතභේද තත්ත්වයක් ඇතිවේ. රැකියා කටයුතු සාර්ථක කර ගැනීමට පුළුවන් දවසක්. අධ්‍යාපන කටයුතු වල නිරත වන දුවා පුතුන්ට ඒ සඳහා වැඩි අවධානයක් යොමු කරන්න සිදුවේ. ජය අංකය අංක 5. ජය වර්ණය කොළ පැහැය. කටක ලග්නය. ඔබ යම් ණයක් ලබාගෙන ඇත්නම් ඒවා ගෙවීමට සිදුවේ. නව පෙම් සබඳතාවක් හට ගැනීමට පුළුවන් දවසක්. රැකියා කටයුතු සාර්ථක කර ගැනීමට පුළුවන් දවසක්. ඉගෙන ගන්නා දුවා දරුවන් ඉගෙනීම් කටයුතු වලින් ඈත් වන ලකුණු පෙන්නුම් කරයි. අද ඔබේ ජය අංකය අංක 8. ජය වර්ණය නිල් පැහැය. සිංහ ලග්නය. අද දවස ඔබ ඉතාමත් ජව සම්පන්න ලෙස ආරම්භ කරයි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය ඉතාමත් හොඳ තත්ත්වයකට හැරෙනු ඇත. අනපේක්ෂිත වියදම් සිදුවේ. විවාහ යෝජනා පැමිණිය හැකි දවසක්. පවුලේ උදවිය සමග ඉතාමත් සතුටින් කාලය ගත කරයි. අද ඔබේ ජය අංකය අංක 7. ජය වර්ණය සුදු පැහැය. කන්‍යා ලග්නය. යම් රෝග ආබාධ හටගන්න පුළුවන් දවසක්. ඔබට යම් කිසි පාඩුවක් අද දවස තුල විඳ දරා ගැනීමට සිදුවේ. රැකිරක්ෂා කටයුතු වලදී බාධා පැමිණිය හැක. ඔබගේ සහකරු හෝ සහකාරිය අතර යම් මතභේදාත්මක තත්ත්වයක් ඇතිවේ. උසස් අධ්‍යාපන කටයුතු වලට බාධා පැමිණිය හැක. ඔබේ අද ජය අංකය අංක 5. ජය වර්ණය කොළ පැහැය. තුලා ලග්නය. අද දවසේ ආයෝජන කටයුතු කිරීමට ඉතාමත් සුබ දවසක්. ආදරවන්තයින් අතර යම්කිසි රණ්ඩු සරුවල් ඇතිවීමට වැඩි ඉඩකඩක්. පිනට දහමට හිත ලැදි වේ. උසස් අධ්‍යාපන කටයුතු සඳහා යම් යම් බාධා ඇතිවිය හැක. අද ඔබේ ජය අංකය අංක 7. ජය වර්ණය කහ පැහැය. වෘශ්චික ලග්නය. නිന്ദා අපහාස සිදුවීමට වැඩි ඉඩකඩක් ඇත. යම් ධනයක් ලැබීමට නියමිතයි. නව සිහින නව බලාපොරොත්තු හටගන්නා දවසක් වේ. ප්‍රේම සම්බන්ධතාවලට ඉතාමත් සුබ දවසක්. පෙම්වතා හෝ පෙම්වතියගෙන් තෑගි භෝග ආදිය ලැබෙනු ඇත. ජය අංකය අංක 9. ජය වර්ණය රතු පැහැය. ධනු ලග්නය. හදිසි මුදල් අවශ්‍යතාවයක් ඇතිවේ. ප්‍රියයන් සමග හදිසි ගමනක් හෝ විනෝද චාරිකාවක් යාමට සිදුවේ. පෙම්වතුන්ට ඉතාමත් සුබ දවසක්. අද ඔබේ ජය අංකය අංක 6. ජය වර්ණය දම් පැහැය. මකර ලග්නය. ඔබ අද දිනයේ පිනට දහමට ලැදි වෙන දවසක් වේ. කලබලකාරී තීරණ ගැනීමෙන් වළකින්න. සෘණාත්මක සිතුවිලි හිත තුළ රජ කරවන දවසක්. ප්‍රේම සම්බන්ධතාවලට යහපත් දවසක් නොවේ. අද ඔබේ ජය අංකය අංක 6. ජය වර්ණය දම් පැහැය. කුම්භ ලග්නය. මිතුරෙකු සමග අමනාප වීමක් සිදුවේ. ආයෝජන කටයුතු වලට ඉතාමත් සුබයි. ප්‍රේම සම්බන්ධතාවල යම්කිසි ගැටලු ඇතිවීමට වැඩි ඉඩකඩක් පවතී. මානසික පීඩනය වැඩි වේ. අද ඔබේ ජය අංකය අංක 4. ජය වර්ණය දුඹුරු පැහැය. මීන ලග්නය. ඉවසීමෙන් යුතුව කටයුතු කරන්න. මූල්‍යමය ගැටලු වලට විසඳුම් ලැබෙන දවසක් වේ. ප්‍රේම සම්බන්ධතාවලට ඉතාමත් යහපත්. උසස් අධ්‍යාපන කටයුතු සඳහා වැඩි උනන්දුවක් දක්වන්න. අද ඔබේ ජය අංකය අංක 1. ජය වර්ණය තැඹිලි පැහැය. දිනපතා ලග්න පලාපල දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබ සැමට වාසනාවන්ත දවසක්..